स्मार्टफोन ने किंग गेम्स प्ले करना है, कंटेंट क्रिएट करना है, ये वाले में स्टडी करना है, मैं हम आयतों में गैलरी ना फोन ने कक्ता माई आदम हम आरंगे ना विलती है ने, वाटर पे ना ये थी मगे आते थी ने मैं आउट दे आपु अलग में वीवो फोन ने का वीवो V21 5G फोन ने का विशेष है मैं एक गेम अस्लाट होंदर टे परफॉर्म करना 90 हर्ट्ज डिस्प्ले काटती है ना अल्ट्रा गेमिंग मोड काटती है ना फोन ने का वह कंटेंट क्रिएट करने के लिए ना फेसबुक टिकटॉक यूट्यूब वगे और मैं सुपीरी सेल्फी कैमरा काटती है ना ये वगे मैं प्राइस रेंज के बलागन ने बेरी तरंग हाई क्वालिटी प्राइमरी कैमरा काटती है ना मैं कि एमोलेड स्क्रीन ने के इन गोड़ा क्लासन रे देवल बलागन ने पुलवांग वगे मैं वीडियो सह फोटोस एडिट करने तरंग मेक प्रमाण वा इवागेम मेक बार अडू गुडक स्लिम प्रीमियम डिजाइन ने तीन निशा फोटोग्राफर के ऊना ओन तेनक बैन अरगने पुलवा इवागेम ओया हेवी सोशल मीडिया यूस के तंग स्टडी फ्रम होंम वर्क फ्रम होंम करना हों बैटरी लाइफ हों स्क्रीन गुडक इक्विपमेंट चार्ज करना पुलवांग है क्या हों सॉफ्टवेयर एक्सपीरियंस मल्टीटास्किंग वगेम बार अडू एक ओयाट तीन तवत्वासिया කතා කරා වැඩිනේ අද අපි බලමු unbox කරලා Vivo V21 5G phone එක මොන වගේද කියලා ගොඩක් ලස්සන box එකක් මගේ අතේ තියෙනවා Vivo V21 5G කියලා ගහලා තියෙනවා වගේම ලස්සන design එකක් අපිට මේ box එකේදීත් බලා ගන්න පුළුවන් फोन එක unbox කරපු ගමන්ම Vivo V21 superior smartphone එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් फोन එක වඩාත් ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න ලස්සන clear back cover එකක් තියෙනවා paperworks වගේම sim removal tool එකක් තියෙනවා ඒ වගේම මේක ගොඩක් fast charge කරන්න පුළුවන් charging adapter එකක් තියෙනවා USB type C cable එකක් තියෙනවා ඒ වගේම 3.5 mm headphone jack එකත් එක්ක earphone එකක් තියෙනවා එවගේම 3.5 mm headphone port එකට USB type C එකෙන් convert කරන්න පුළුවන් convert එකක් දෙන්නත් මේගොල්ලෝ අමතක කරලා නැහැ. ඉතින් ඒකෙන් අපිට ඉගෙන ගන්න තියෙන දේ තමයි මේ phone එකේ 3.5 mm headphone port එකක් නෑ තියෙන්නේ USB type C එකක් විතරයි. phone එක අපි අතට අරන් බලනකොට ඔයාලට පේනවා ඇති 2.5D curved screen glass එකක් අපිට බලා ගන්න පුළුවන්. එවගේම මේකේ දිග පළල අපේ අතට හොඳටම comfortable. පොඩ්ඩක් ලඟ වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති black එකේ තියෙන මේ colorful එවගේම flat ලස්සන ප්‍රීමියම් ක්ලාසික් ඩිසයින් එක ඒ වගේම මේක වටේටත් ලස්සන මේ විදිය ෆ්‍රේම් එකක් ගිහිල්ලා තියෙනවා අපි කැමරා එකට ආවොත් ඔයාලට පේනවා ඇති එක ලේයර් එකක් තියෙනවා AI කැමරා කියලා ගහලා ෆ්ලෑෂ් ලයිට් එකත් එක්ක තවත් ලේයර් එක තමයි කැමරා සෙටප් එක මේගොල්ලෝ දාලා තියෙන්නේ ඒ වගේම ෆෝන් එකේ වටේ තියෙන මේ ෆ්‍රේම් එකත් මෙන්න මේ විදිහට ෆ්ලැට් විදිහට ඩිසයින් කරන්න මේගොල්ලෝ අමතක කරලා නැහැ फोन के विशेषत्व तमाय में के गणकम मिलीमीटर हाथाई दशम देखाई नामया ये वाकी में के ग्राम में के सिहत तहायक वागे गोड़ाक में लाइट वेट फोन का फोन के उड़े नॉइस कैंसलेशन माइक्रोफोन का तीनों वाम पैते मुकुट में है दक्षिण पैते वॉल्यूम रोका का तेक लसन रफ टेक्स्ट का एक पावर बटन का तीनों में के पहला स्टीरियो स्पीकर का नेमे दिए मे प्राइस रेंज के दिवुना ना होंदाई नमूत में के दिए मोनो स्पीकर का इलांगटा यूएसबी टाइप सी पोर्ट का मेन माइक्रोफोन එක එතකොට මයික්‍රෝෆෝන්ස් දෙකක් මේකෙදී දෙනවා. එතකොට ඔයාලා කෝල්ස් ගන්නකොට Zoom කෝල්ස් වල ඉන්නකොට noise cancel කරලා එහා පැත්තට ඇහෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම මෙතන SIM tray එකක් තියෙනවා. මේක එළියට ගත්තට පස්සේ ටිකක් ලස්සනයි. එක පැත්තකට nano SIM එකක් දාන්න පුළුවන්. අනිත් පැත්තට nano SIM එකක් හෝ ඒක ගලවලා micro SD card එකක් plug කරන්න පුළුවන්. ෆෝන් එකේ උඩ මේ විදිහට ටිකක් දිගට ear piece එක තියෙනවා වගේම මේ තියෙන්නේ ෆෝන් එකේ හැමෝම කැමති feature එක. මේ ෆෝන් එක ගොඩක් ජනප්‍රිය වෙන්නේ හේතුවක් වුණු සෙල්ෆි කැමරාව. ඉතින් ෆෝන් එකේ තියෙන ඇඟල් 6.44ක AMOLED screen එකක්. 2404x1080ක full HD+ screen resolution එකක් මේකේ තියෙන නිසාම AMOLED technology එකක් නිසාම ඔයාලට හොඳ display experience එකක් ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ games play කරනකොට, movies බලනකොට, social media පාවිච්චි කරනකොට, ඔයා පොත් කියවනකොට, රෑට මේකේ night mode එක දාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට එතන complain කරන්න දෙයක් නැහැ. හොඳ brightness level එකකුත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්.
මොනිකේ විශේෂත්වය තමයි games play කරන අය වෙනුවෙන් සහ මේකේ fluid animation බලා ගන්න ඕන අය වෙනුවෙන් 60 hertz refresh rate එක වගේම 90 hertz refresh rate එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ games play කරන අය වැඩිපුර මේ phone එක consider කරන්න මේක හේතුවක් වෙනවා. फोन ऑन करा पे मेक तीन ऑपरेटिंग सिस्टम में एंड्रॉइड 11 उड बेस वेच फन टच ओएस 11.1 वर्ल्ड पेन मैं एंड्रॉइड विनाला अलूत कर लाई मेन मे स्क्रीन विवो हदलती है वाट मेके स्क्रीन कैप्चर करान पुलवांग इवे डार्क थीम्स बिल्ट इन मेके हदलती है स्क्रीन रिकॉर्ड करान पुलवांग हेकिवती है स्प्लिट स्क्रीन मल्टीटास्किंग स्मार्ट मिरर विवो शा वगे फीचर्स गुड कपिट मेके बलगन पुलवांग हेकिव लैबेनो इतनी एक्स्ट्रा फीचर्स वर्ट अमतर मेगल प्री इंस्टॉल apps की पेयकुत में विधिहट दीला तीनो उदाहरणयक विधिहट booking.com netflix tiktok vivo.com මෙන්න මේ වගේ apps මේ ඔස්සේගේ මම දැකපු තවත් විශේෂත්වයක් තමයි ඔයාට අවශ්‍ය විදිහට ගොඩක් දේවල් customize කරන්න පුළුවන් ඒ කියන්නේ icon pack එක wallpapers themes විතරක් නෙමෙයි ඔයාට මේකේ always on display එක ගොඩක් ලස්සනට මේ විදිහට customize කරන්න පුළුවන් අනිත් දේ තමයි මේකේ තියෙන animations उदाहरणයක් විදිහට ඔයාලට පුළුවන් fingerprint scan එක ඔයාලට අවශ්‍ය animation එකක් දීලා මෙන්න මේ විදිහට හදා ගන්න. ෆෝන් එක charge යද්දී එන්න ඕන animation එක මොකක්ද කියලා ඔයාට select කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ ෆෝන් එකේ පෙනුම customize කරලා හදා ගන්න. අතම ෆෝන් එක ආරක්ෂා කරන්න ප්‍රධාන වශයෙන් ක්‍රම තුනක් තියෙනවා. password එක අපි දැන් වැඩි පාවිච්චි කරන්නේ නැහැ. මොකද මේකේ in display fingerprint scan එකක් තියෙන නිසා. ගොඩක් fast way වගේම accurate fingerprint scan එකක් වගේම ඔයාලට අවශ්‍ය නම් මේ උඩ selfie camera එක පාවිච්චි කරලා face ID එක මූණ scan කරලා ෆෝන් එක unlock කරන්න හදා ගන්නත් පුළුවන්. ෆෝන් එකට තියෙන්නේ MediaTek chipset එකක්. ඒ වගේම 8GB RAM එකක් එක්ක 128GB හෝ 256GB වලින් වට මේක මිලදී ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. දැන් ඔයාල බලනවා ඇති 8GB වලට අමතරව මොකක්ද මේ 3GB extend කරන්න පුළුවන් කියන්නේ කියලා. අපි මේකේ RAM storage settings අතුල්ට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති තියෙන 8GB වලට වඩා RAM එක තව 3GB extend කරන්න පුළුවන් හැකියාව වැඩි කරගන්න පුළුවන් හැකියාව මේ වෙනකොට මම දැක්කේ මේ ෆෝන් එකේ විතරයි. ෆෝන් එකට තියෙන්නේ 4000 mAh බැටරිය එකක්. ඉතින් දවසක් පාවිච්චි කරන්න ඇත්තටම හොඳටම ප්‍රමාණවත්. අනිත් විශේෂ දේ තමයි ඔයාට මේක බිංදුවේ ඉඳන් 60ට විතර charge කරන්න පැය භාගයක් විතර තමයි යන්නේ. ඔයාට පැයකටත් අඩු කාලයකදී මේක බිංදුවේ ඉඳන් 100ට, ඒ කියන්නේ full charge කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. මේක ලැබිලා තියෙන්නේ මේකත් එක්ක අපිට හම්බ වෙච්ච 33 watt fast charging adapter එක සහ මේ ෆෝන් එක මේකට support කරන නිසා. මොන දැන් තමයි අපි මේකේ කැමරා එක ගැන කතා කරන්න ලෑස්ති වෙන්නේ selfie camera එක 44 megapixel optical image stabilizer පහසුකම සහ auto focus පහසුකම තියෙන, ඒ වගේම මෙන්න මේ වගේ spot LED lights දෙකක් තියෙන selfie camera එකක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. ඇත්තටම optical image stabilizer auto focus විතරක් නෙමේ super night selfie, AI extreme night, eye auto focus, 4K videos अल्ट्रा स्टेबल वीडियो लाइट फिल्टर वगे गोडाक देवाल अपिट सेल्फी एकिंग बलागन्न पुलुवंग हेकियाव लबेनु देंगोट तेरना है ती मामा इससला कंटेंट क्रिएटर्स लाट YouTube करना है, Facebook वाले वीडियोस दाना है, TikTok करना है, मेरे को वैधगत किया ला क्यों है? सेल्फी कैमरा है का, अनित फोन वाले बैक कैमरा तारंग क्वालिटी ये कटे मेगापिक्सल गाने वैडी कर ला सहा फीचर्स वैडी कर ला निर्माण कर ला तीन निसा अतरम मेकर तीन मेन कैमरा है का 64 मेगापिक्सल लेंस का इवगेम 8 मेगापिक्सल अल्ट्रा वाइड लेंस එකක් තියෙනවා මේකෙන්ම තමයි බොකේ ඉෆෙක්ට් එක ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ වාට මෙන්න මේ විදිහට ලස්සනට බෑක්ග්‍රවුන්ඩ් බ්ලර් කරලා ෆොටෝස් කැප්චර් කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන් වගේම වාට සුපර් මැක්‍රෝ ෆොටෝස් ගන්න නම් 2 මෙගාපික්සල් ලෙන්ස් එකක් මෙගොල්ලෝ වෙනම දීලා තියෙනවා අතරම කැමරා එකේ සොෆ්ට්වෙයාර් එක ඕපන් කරාම වාට මේ ෆීචර්ස් ටික වෙන වෙනම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේකෙත් අපිට 4K වීඩියෝ මෝෂන් ඔටෝ ફોකස් අයි ඔටෝ ફોකස් බොඩි ඔටෝ ફોකස් ඔබ්ජෙක්ට් ඔටෝ ફોකස් අල්ට්‍රා වයිඩ් නයිට් මෝඩ් මේ වගේ ගොඩක් ෆීචර්ස් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා
අතුරම ෆෝන් එකේ Wi-Fi, Bluetooth 5.1, USB Type-C, GPS, OTG වගේ දේවල් තියෙනවා වගේම fingerprint scan එකට අමතරව accelerometer එක, ambient light sensor එක, proximity sensor එක, e-compass එක, gyroscope එක අපිට බලා ගන්න පුළුවන්. අවසාන වශයෙන් gamers-ලා වෙනුවෙන් මේ වගේ ultra game mode එකක් යොදන්න මේගොල්ලෝ අමතක කරලා නැහැ. එතකොට ෆෝන් එකේ වා game එකක් play කරනකොට full performance ඔයාගේ game එක වෙනුවෙන් යොමු කරන්නත්, ඒ වගේම මේකේ තියෙන e-sport mode එක පාවිච්චි කරලා ඔයාට disturb වෙන්නේ නැති වෙන්න games ප්ලේ කරන්නත් ඔයාගේ performance සහ display එක optimize කරන්න පුළුවන් හැකියාවත් ඒ වගේම ඔයාට app එකක් වගේ පාවිච්චි කරන්න ඕන නම් game එක උඩ pop up කරලා chat එකක් වගේ තියාගන්න පුළුවන් හැකියාව වගේ ගොඩක් features ultra game mode එකේදී අපිට Vivo V21 5G phone එකේදී බලා ගන්න පුළුවන්. ඔයාට පුළුවන් Google එකේ Vivo V21 5G Sri Lanka කියලා search එකක් දාලා මේක කොහෙද විකුණන්න තියෙන්නේ ඒ වගේම මිල ගණන් කීයද වගේ දේවල් දැනගන්න ඔයාට රුපියල් ලක්ෂයකට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් කියලා මෙන්න මේ වගේ web අඩවියේ සඳහන් වෙනවා. මොකද හිතන්නේ Vivo V21 5G phone එක ගැන අනිවාර්යෙන් පල්ලා comment section එකෙන් දාන්න සුපුරුදු විදියට chunks bro subscribe කරන්න instagram එකේ follow කරන්න මම උත්සාහ කරනවා තවත් softwares ගැන video එකක් මේකේ අරන් આવත් ඔයාලට හොඳයි කියලා මොකද ඒ තරම් features ගොඩක් මේකේදී තියෙනවා අපි ඉස්සරහදී ඒ දේවලුත් කතා කරමු අද සිංහල geek shot එක එකතු වුණාට ගොඩක් සුදී ගව සිංහල geek show එකෙන් එක්කම හම්බ වෙමු